Hey අයුබෝවන් and welcome. මම ගොඩ කාලෙකින් සිංහල බ්ලොග් එකක් කරලා නැහැ. ඉතින් මං හිතුවා අද අපි පොඩි exciting දෙයක් කරනවා. ඉතින් සිංහල බ්ලොග් එකක් කරමු කියලා. fall එකටයි winter එකටයි පොඩ්ඩක් ready වෙන්න අපිට ගන්න දේවල් ටිකක් තියෙනවා. ඉතින් මං හිතුවා ඕගොල්ලන්වත් එක්කන් යන්න අපේ මේ පොඩි shopping trip එකට. Just getting ready. හරිම කැමති මගේ වීඩියෝස් වලට රියැක්ට් කරන්න. නම් හරිම ඉන්ට්‍රෙස්ටිං. good boy. ඇත්තටම අද plan එක පොඩක් essentials ටිකක් විතරක් ගන්න. but also අද Monday එකක් ඒ නිසා තමයි අපි decide කරලා අද යන්න. මොකද malls පොඩක් crowded අඩුයි and අපිට නිදහසේ අපි බඩු ටික ගන්න පුළුවන් වැඩි සෙනග නැතුව. ඉතින් අපි දෙන්නම අද වැඩ නැහැ. ඉතින් අපි හිතුවා දෙයන් කියලා. හරි anyway අපි ඒකට යන්නේ මොකද එහෙත් තියෙනවා සමහර brands that අපිට හැමතැනම නැති like මේ jackets එහෙම ගන්න තැන් so yeah Toronto වල ඉන්න කට්ටිය නම් දන්නවා ඇති Vaughan Mills කියන්නේ සාමාන්‍යයෙන් outlet stores තියෙන mall එකක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඒ කියන්නේ අපේ city එකේ තියෙන malls වල තියෙන prices වලට වැඩිය තව higher discounts අපිට හම්බ වෙනවා මේකේ තියෙන සමහර stores වල. ඉතින් ඒකයි අපි වෙනම දවසක් දාගෙන මෙතනට එන්නේ. මොකද අපි ඉන්න තැන ඉඳන් ටිකක් දුර වුණත් it's still ඒක worth එතනට යන එක. So on G's list there is අපිට ගන්න ඕනේ fall jacket එකක් යාට. He's doing a run this week so yeah. තියෙනවා බබා there is අපි ඉතින් සාමාන්‍යයෙන් මේ මෝල් එකට එද්දි බජට් එකක් සෙට් කරගෙන ඉන්නේ. ඒ වගේම ගන්න ඕන බඩු ලිස්ට් එකකුත් හදාගෙන ඉන්නේ. මොකද සාමාන්‍යයෙන් මෝල් එකට ආවම නැත්තම් හරියට ඩිස්ට්‍රැක්ට් වෙනවා. ඒ වගේම අනවශ්‍ය ගොඩක් දේවල් ගන්න හිතෙනවා. ඉතින් ඒක පොඩ්ඩක් ලිමිට් කරලා අපිට අවශ්‍යම ටික අපි ලිස්ට් ඩවුන් කරගෙන ආවේ. I need to find a flat boot that is brown. මේ black එකක් මට already තියෙනවා. Want with the මේකද? අපි සාමාන්‍යයෙන් ඉස්සරහම කරන්නේ ස්ටෝර්ස් දෙක තුනකට ගිහලා බලනවා අපිට හරියනේවා අපේ හරියන ප්‍රයිස් රේන්ජස් වල කොහෙද තියෙන්නේ කියලා. මට වින්ටර් එකට දාන්න බූට්ස් දෙකක් ගන්න ඕනේ. I already have one. හැබැයි the pink is so cute but ඒක I'm sure I'm not going to wear it. මෙතන තියෙන එක දේ තමයි මෙතන ස්ටෝර්ස් ගොඩක් තියෙනවා. ඒ වගේම ලොකු ඒරියා එකක් තියෙනවා කවර් කරන්න. ඉතින් ඔය හැම ස්ටෝර් එකකටම ගිහිල්ලා බලද්දි දවස් අන්තිම වෙද්දි හරිම ටයර්ඩ්. හැබැයි ඉතින් එක එක ප්‍රයිස් රේන්ජස් වල බ්‍රෑන්ඩ්ස් තියෙනවා අපිට පික් කරලා ගන්න පුළුවන්. මගේ ලිස්ට් එකේ තියෙන අනිත් එක තමයි ජැකට් එකක් fall ජැකට් එකක්. ඒකත් මේකේ try කරනවා. so I'm at Dynamite now. අපේ යාළුවා මං ෆිට ඔන් කරලා එනකල් එයා ඉඳගෙන බලාගෙන ඉන්නවා. next stop north face. එතන තමයි අපි අතරම ආවේ. දැන් ඔයා තමයි කියන්නේ නෝට ෆිට ඔන් එක කොහමද? අර මං ඉස්සලා කිව්වේ මේ ඩිස්ට්‍රැක්ට් වෙනවා කියලා ගන්න ආපු දේ නෙමේ ගන්න කියලා. අන්න ඒ වගේම මට නම් ගොඩාක් වුණා. Ganya made his first purchase. What do you mean? Oh yeah. He already actually it's his second. My bad. සාමාන්‍යයෙන් දවසක මෝල් එක මේ වගේ ක්වයට් වට සෙනග අඩුවෙන් තියෙන්නේ නැහැ. අනිත් එක අපි මෝල් එක අරපු ගමම වගේ ගියේ 10:11 වෙද්දි මෝල් එකේ. ඉතින් සෙනග ගොඩාක් අඩුයි ඒ වෙලාවේ. ඉතින් අපිට නිදහසේ අපේ බඩු ටික ගන්න, ඒ කියන්නේ බලන්න, ඒ දේවල් ටික කරගන්න පුළුවන් වුණා. Ganya is getting his එයාට ඉවෙන්ට් එකක් තියෙනවා. so එයාට shoes දෙකක් ගන්න ඕනේ. මේ shopping ආවම ගයිදු හරියට මට වද දෙනවා.
එයා try කරන එක එකින් එක මම බලන්න ඕනේ. So we are at the Nike store. මේ exciting දෙයක් තියෙනවා. මම හිතන්නේ ලංකාවේ කට්ටියට මේක ඔක්කොම සාමාන්‍යයෙන් දැක්ක ගමන් excite වෙනවා. Check this out. මම දන්නේ මේක මට විතරක්ද කියලා බට් ඉතින් කොහේ වුණත් අපි ඉතින් made in Sri Lanka කියලා ලේබල් එකක් දැක්ක ගමන් ඉතින් excite වෙනවා. and ඉස්සලාම කරන්නේ compare කරන එක ලංකාවේ හදන ගානයි මෙහි අපි ගන්න ගානයි. හැබැයි මේ font එකක් නෑ. ඒක තමයි එකම තියෙන case එක, but I really like it. What do you guys think? I'll just wait for Ashley. I can wait. Oh my gosh, I really love this color. Okay, some of the shopping is done, but we're super hungry. ඉතින් අපි යනවා මොනවා හරි කන්න. සාමාන්‍යයෙන් weekend එක කවම නම් ඉඳ ගන්නවත් හම්බ වෙන්නේ නැහැ. food court එකේ ටිකක් වෙලා ඉන්න වෙනවා. but දැන් සෙනග ඇත්තටම ගොඩක් අඩුයි. ජී ගියා කෑම ගේන්න මම මගේ order කරලා ආවා. waiting for him now. This is mine. So this thing I'm eating, මේකට කියන්නේ gyro. but ඒක spell කරන්නේ GYRO. ගොඩක් කටිය gyro කියලා කියන්නේ. Apparently it's called gyro. How do I know this? Because one Greek lady at a Greek festival told me it's a gyro. ඇත්තම කිව්වොත් අපි අන්තිමට ඒ කියන්නේ fall innerwear thermals අනම්මනම් එහෙම ඔක්කොම ගත්තේ අපි මෙහි ආපු year එකේ ඒ කියන්නේ 2022 වල. ඉතින් අපිට පොඩි refresh එකක් කරන්න ඕන වෙනවා. ඉතින් ඒව තමයි mainly ගන්න ඕනලා තිබ්බ items. ඉතින් ඒවා ගන්න කල් අපි වෙන ඒවලුත් ඉතින් බැලුවා. Bro is relaxing. දැන් නම් පොඩක් මහන්සි මට මේ I got a dress. And I'm very happy about the dress. But now we are going to grab a coffee. Kogani look. Oh, cute. This is again my favorite color. ඔගොල්ලෝ මෙහි shopping කරන කෙනෙක් නම් මට පොඩ්ඩක් කියන්න පුළුවන්ද jeans වලට ඔයගොල්ලෝ shop කරන්නේ කොහෙද කියලා. මට Levi's හරියන්නේත් නැහැ. ඒ වගේ සාමාන්‍ය මේ malls වල තියෙන brands මට ගොඩක් ඒවා හරියන්නේ නැහැ. ඉතින් let me know. මේක ඇවිල්ලා මගේ favorite brand එකක් Uniqlo. මට අපි දැන්ට අරන් තියෙන thermals වලින් මේවා තමයි සාමාන්‍යයෙන් අපිට හරියන්නේම and හරි quality. ඒ වගේම මේ ගොඩක් variety එකක් තියෙනවා thermals. මෙතන තියෙනවා high neck, මෙතන තියෙනවා crew neck. ඔහොම එක જાතියව තියෙනවා. ඒ විතරක් නෙමෙයි කියන්නේ මේගොල්ලන්ගේ jackets, jeans, t-shirts අනම්මන ඒ වගේ දේවලුත් හරිම quality. and මං අපේ scarves, beanies ඒ වගේ දේවලුත් ගන්න මෙතනින්. මොකද ඒගොල්ලන්ගේ heat tech කියලා range එකක් තියෙනවා. ඒවා අපිට winter එකට ගොඩාක් useful වෙනවා. මගෙන් කීප දෙනෙක් මහලා තිබ්බ fall winter වලට කොහොමද හරියට ඇඳුම් තෝරන්නේ, කොහෙන්ද ගන්නෙ, මොනවාද හරියන brands කියලා මම ඒගොල්ලන්ට personally message කරලා කියලා තියෙනවා. හැබැයි ඕගොල්ලොත් බලන්න කැමති නම් වීඩියෝ එකක් ඒ ගැන මම වෙනම එකක් කරන්නම්. comments වල මට කියන්න. අපි තව stores ගොඩාකට ගියා. ඊට පස්සේ මගේ phone එකෙත් battery low, ජීගේ phone එකෙත් battery low. ඉතින් ගොඩක් record කරන්න බැරි වුණා. It's like 8 PM. දැන් ඇත්තටම හරිම මහන්සි. Ganya is enjoying his life. I'm not. හරි ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ shopping spree එක උනේ. අපි තව shops කීප එකකට ගියා. අපිට අවශ්‍ය දේවල් ගත්තා. හැබැයි සමහර දේවල් තිබ්බ අපිට ඇත්තටම ගන්න හම්බුන්නේ නැති. එකක් අපි tired මේ වෙද්දි, අනිත් එක අපිට හරියන ඒවා හම්බුන්නේ නැහැ. ඉතින් අපිට අවශ්‍ය ටික විතරක් අරගෙන ආවා. ඔයි අපි එතනින් dinner තරගෙනම ආවා.
මං හිතන ඔයගොල්ලෝ මේ වීඩියෝ එක අපිත් එක්ක ඇවිල්ලා එන්ජොයි කරන්න ඇති කියලා. ඔයගලන්ට questions මොනවා හරි තියෙනවා නම් comment section එකේ දාන්න. මම ඒවට answer කරන්නම්. ඒ වගේම මගේ අනිත් වීඩියෝස් මෙතන බලන්න පුළුවන්. ඒවත් බලන්න. මං තව වීඩියෝ එකකින් ඔයගලන්ව ආයෙත් හම්බ වෙන්නම්. Thank you so much for watching. Stay safe and take care.